දරාගත් හැටි මගේ හිත මම නුවර අහසම දන්නවා. අතහැරුණු හිත්වලත් ප්‍රේමයේ ශේෂ වූ තැන් තියෙනවා. කොහේ හරි ඉඳන් නුඹ ඒවි කියලා මග බලන් ඉන්න හිතෙනවා. ඒත් මං දන්නවා පරණ ලෙන්ගතුකම් හොයාගෙන ආපහු එන්න බෑ කියලා. ඉතින් ගෙවුණු අතීතය මා නුඹේ නමට ලියා නිම කළත් හිතේ ගැඹුරුම තැනක පරිස්සමට අදටත් නුඹ ඉන්නවා. එන්න කියලා මෙහෙම කරනවා දැන් ඔයා. සින්දුව ගැන කියන්නේ. හරි රසයි. දෙයක් අයින් කරන්නම වෙන තැනදී අපි අයින් කරලා එතනින් ඈත් වෙනවනේ. ඒත් අපිට අර ඒ මතකෙවත් ඒ කිසිම දෙයක් අයින් කරලා දාන්න බැහැනේ. එතකොට එතන ඉන්න මනුස්සයෙක් ඒක ඇහුවම මේ වගේ වෙනවා.